ආයුබෝවන්, සුබ උදෑසනක් වේවා. හදවතට පෝෂණය යන මාතෘකාව පිළිබඳ අද දවස චින්තනය දෙස බලමු. අනිත් අය මොකක් හරි ප්‍රශ්න මූල දෙන්නකොට අපලා අතුල ඉඳලා සහයෝග කරන්න ඕන නම් එයාලාට සාමයෙන් ඉන්න වගේ එයාලා සිතුවිලි දුකින් ඉන්න නැතුව එයාලාට හොඳට දෙවියන් මතක කොට හදවතින්ම කතා කරනකොට එයාලාට හොඳට තීරණ ගන්න පුළුවන්. ඒ වගේ ඉන්නකොට අපගේ ඇතුළ කියන්න පුළුවන් මා තමයි හොඳම මිනිස්සු වගේ. සමහර වෙලාවට අපගේ ඇතුළ අහන්න ඕනේ අනිත් අය මොකක් හරි ප්‍රශ්න මුහුණ දෙන්නකොට අපගේ ඇතුළ සතුටින් ඉන්නවා. ඒ වගේ ඉන්න නම් අපගේ ඇතුළ කියන්න ඕනේ මා තමයි නරක මිනිස්සු.